and bone. Here you come to raise me up when අපි මේ ඉන්නේ වංගිරි කරන නගින ගම. දොර අපි මෙහෙට එන්න පටන් ගත්තේ උදේ 5:50 බස් එකේ. බදුල්ල බස් එකේ. බදුල්ල පානදුරේ බස් එකේ තමයි එන්න පටන් ගත්තේ. හරිද? දොර අපි මේ පානදුරෙන් 5:50 නැගලා මෙහෙන් 8 sorry 10 විතරකට මෙහෙන් බැස්සා. මෙහෙන් බැහැලා ඊට පස්සේ දැන් මේ වංගිරි කරන නගින ගම. මේක නගින්න අමාරු කන්දක්. භාගයට භාගයක් විතර මග. ඉතින් එහෙම එන අතරේ තමයි වතුර විවි රෙස්ට් කර බෑග් ගුස්සා කට්ටිය ටෙන්ට් උස්සා තාම මේ උට්ට යන ගමන. තාම භාගයයි ගියේ. ඒතර තාම අපිට තියෙනවා පැයක ගමන. හරි. අපි නම් පැයකින් හම්බෙමු කන්ද මුදුන්ට ගිහලා. ගැන විස්තර කරනවා නම් ඉතින් පාර මේ පාරවල් දෙකක් තියෙනවා. එකක් කෙටි ඇන්ගල් එක වැඩි පාර. අනිත් එක ඇන්ගල් එක අඩු. Such a beautiful sight. I think I just died. Oh, went to heaven. මේක තමයි අපේ පාරම්පරික අංග ලක්ෂණ. සාමාන්‍ය වඳුරාගෙන් පැවැදගෙන එනවා කියනවා. සමහරවිට ගහක් වගේ පෙන්නන්න බෑ අපි නගිනවා. Step out into the dawn. You pray till the lights come on. අපි අද දැන් වංගිරි ගලට ඇවිල්ලා දැන් මෙතන තමයි අපේ ටෙන්ට් ගහලා තියෙන්නේ. දැන් අපි මේ උයන ගමන් ඉන්නේ. මෙතන ඉන්නවා චලා ඉන්නවා, අලුත් අයියා ඉන්නවා, අක්කා ඉන්නවා, ක්‍රිස්කා අක්කා ඉන්නවා, පූර්ණක ඉන්නවා, නවී ඉන්නවා. තව ඔතන ඉන්නවා අපේ මල්ලි. එතකොට ලහිරු පොඩට අර අයියා පොඩට අපි අද සහරාන් ඉන්නවා. අද අපි අල්ලන්නේ මේ උයන හදන්න ෆැස්ටයි. ඒකට අපි සොසේජ් දානවා. එතකොට කැරට් තියෙනවා, ලීක්ස් තියෙනවා. ඒක ඔක්කොම දාලා මේකට මොමිරිස් තියෙනවා, ලුණු තියෙනවා දාලා මේකට හොඳ ෆ්‍රෙෂ් මිල්ක්ුත් දානවා. කොටින්ම කියනවා වෙදවප්පක අරිස්ට් හදනවා වගේ තමයි මේ හදන්න. කාලා නැති කෑමක් තමයි අද අපි මේකට කරන්න හදන්නේ. ඒ කියන්නේ කොටින්ම කියනවා අපි වංගෙඩි ගලින් ශනිකව බස්සනලා ඉන්න නැත්නම් මේ ගහන්න හදන්නේ. මේක කැලෑවට මහා හරි පූජා විතර හතක් තියෙනවා හොඳට. තුනයි කියනවා. අටවෙනි විතරේ පැටිය දාලා. හරි ගන්න. හැමෝටම කියන්න අමතරව ස්වර්ගය තියෙනවා. අතන ස්වර්ගය අර අන්නාගේ 72ක් ඉන්නවද නේ? ඒ වගේ සහරාන් මෙතන ඉන්නවා. කටුවාවිඩි බෝම්බකාරයා මෙතන ඉන්නවා. ඔව් කටුවාවිඩි බෝම්බකාරයා මෙතන ඉන්නවා. මේ ඉන්නේ එයා තමයි. එයා මැරුන්නේ නැහැ. කන්‍යාවි 72 එහෙ පා කියලා මොකද මේ කන්‍යාවි 72ක් කිව්වට එහෙ කියලා නැහැ ගෑනුද පිරිමිද කියලා කන්‍යාවියෝ. ප්‍රශ්නේ තියෙන්නේ මුඩලිය තියෙන පිරිමි. ඉමු අපට අක්කර රිටර්න් එන්න මෙහෙට. තාවිතක ජර්මන් කොල්ලෙක් සෙට්ලා තියෙනවා කෙෂ්. ජර්මන් ඉඳන් ආයේ. ජර්මන් කිව්වට ජර්මන්ම නෙවෙයි. half ජර්මන්. මේගොල්ලෝ ආච්චිගේ සීයා ජර්මන්. එහෙම සීන් නැති තියෙන්නේ. පොඩක් හිනා වෙන්න. සිංහල බෑ. ඉංග්‍රීසිත් එක්ක ජර්මන් කලවම් වෙලා තුර්කිත් වගේ තමයි කතා කරන්නේ.
එහෙම මේ ඉන්න මේ අපි දකලා පුරුදු මල්ලි කෙනෙක් නම දන්නෙත් නෑ ඩොටා ඔව් ඩොටා වගේ තමයි කවන්නේ ජෙසියක් රතු ඉන්දියන් කාර්යයක් වගේ බඩේ ගහගෙන ඉන්න හරි පැත්තෙන් නැගිටින්න පොඩ්ඩක් මේ හරි පැත්තට ඒක නෝන්ඩි කරන්න පායලා මේ තියෙන ලේටස්ට් ෆැෂන් එක ඔයාලට තේරෙනවා ට්‍රෙන්ඩ් එක ඔයගොල්ලන් තේරෙන්නේ නැති ලේටස්ට් ෆැෂන් එක මේ තියෙන්නේ මේක තියෙන රැට මොකක් හරි හේතුවක් වුණොත් මේ ඕඩි කොලොන් ගාලා පත්තු කරන්න මොකක් හරි මග හොයාගන්න බැරි රොක තියෙනවා ලුණු දැම්මා අවු මිරිස් කපලා දාලා ඊට පස්සේ සැමන් දාලා ආපියකට මේ විතර හතරකුත් දැම්මා ඊට පස්සේ ගම්බිරිස් ලුණු දාලා මේ ආකාරයට රසවත් සැමන් එකක් පිළියෙල කරනවා රස ගැන කියනවා නම් ඉතින් මාළුත් එක කුකුල් මස් ගා වගේ තමයි අයි ඉතින් විතර දාලා විතර ආයේ උදේට කාලා බීලා ඔක්කොම ඉවරයක් කරලා දැන් හදන්නේ වෙනස්ම පාරකින් මංගිඩිගල කන්ද පල්ලෙහාට යන්න. මේ වෙනස් පාරක් වට නඩේ ගුරා ඉන්නේ. ඔය දෙබරා ඉන්නව බනගනින් ඔකට කියලා. හරිද? පස්සට ගිහලා දාලා මේ උඩට ගිහලා ෆොටෝස් ටික ගැව්වා. භාගයක් විතර ආවේ නැහැ. ඉතින් කරන් දෙන්නේ නැහැ. මේ සෙට් වෙලා ලෑස්තිලින් යන්න.